සාදරයෙන් පිළිගන්නවා SL Geeth LK YouTube channel එකට. ඉතින් අද එපිසෝඩ් එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ වගේ ස්මෝක් ඉෆෙක්ට් එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ ස්මෝක් ඉෆෙක්ට් එක හදන්නත් මම භාවිත කරන්නේ Adobe Photoshop software එක. ඉතින් මේකත් Adobe Photoshop tutorial එකක් තමයි. ඉතින් මම හිතනවා මේ tutorial එකට ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙයි. ඉතින් අපි එන වීඩියෝ එකට යන්. ඉතින් වීඩියෝ එකට යන කලින් ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි ඉතින් අද බලමු ඔයාගේ image එකක් ලස්සන කරලා ගොඩක් ලස්සන smoke effect එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට මම භාවිත කරන්නේ Adobe Photoshop software එක. ඉතින් මම මේ විදිහට Photoshop open කරගෙන තියෙනවා. හරි ඉතින් ඔයාලා පේනවා දැන් මේ Photoshop open කරගත්තට පස්සේ මම මේ විදිහේ character එකක් මේකට import කරගෙන තියෙනවා. ඒ වගේම මේක මේ මම selection එකක් දාලා duplicate කරගත්තු ලේගේ කලින් ලේගේ visibility off කරා මේකේ background එක remove වෙනවා. ඉතින් මම මේවා කලින් videos වල කියලා දීලා තියෙන නිසා මම background එක remove කරන්න හැටි කියලා දෙන්න යන්නේ නැහැ. හරි. අපිට දැන් තියෙන්නේ ගොඩක් ලේසි දෙයක් කරන්න. ඉතින් ඒකට ඉස්සෙල්ලාම ඔයා brush ඉතින් අපි brush tool එක තමයි මේකට වැඩියෙන්ම පාවිච්චි කරන්නේ. ඉතින් ඒකට අපි brush set එකක් මේකට add කරගන්න ඕන smoke brush ටික. ඉතින් මේ විදිහට මම brush tool එක ගන්නවා. එහෙම නැත්නම් ඔයාලා B අකුර press කරන්න. දැනට මම brush එකක් select කරගෙන ඉන්න නිසා තමයි මේ වගේ smoke brush එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මේ ඒකත් එක්ක open වෙන option bar එකේ මෙන්න මෙතනට යන්න. එතනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ interface එකක්. ඉතින් මෙන්න මෙතන setting icon එකට click කරලා මෙතන තියෙනවා load brushes කියලා. මෙන්න මේකට යන්න. ගියාට පස්සේ ඔයාගේ මේ brush එක තියෙන මම මේ brush download link එක description එකේ දාලා තියෙනවා. ඔයාගේ brush එක මේ විදිහට select කරලා මෙතන තියෙන load කියන එක දෙන්න. දැන් මම දැනටමත් මේක add කරලා තියෙන්නේ. ඉතින් එතකොට මේ brush preset එක ඔයාගේ Photoshop software එකට add වෙනවා. හරි ඉතින් දැන් අපි ඉස්සෙල්ලාම මේකට page එකක් create කරගන්න ඕනේ. ඉතින් ඒකට මම යනවා file new යනවාට පුළුවන් control n ගහලත් මේක ගන්න. ඉතින් ඊට පස්සේ මම pixel වලින් width එක 1900ත් height එක 1080ක් දාගෙන තියෙනවා. ඊට පස්සේ resolution එක 300ක්. මෙතන background color එක white color එක දාගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ page එක create කරගන්නවා. හරි ඉතින් ඔයාලා පේන්නේ දැන් මම මේ page එක create කරගත්තා. දැන් මම guideline 4ක් දාගන්නවා. වගේ මේ guideline නැත්තම් මේ ruler එක නැත්තම් ඔයාලට පුළුවන් control R press කරලා ruler එක ගන්න. හරි ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මේ විදිහට මේ image එක මෙන්න මෙතනට import කරගන්න. drag කරලා මම drop කරනවා. ඊට පස්සේ control T press කරලා අපි මේක හරියට resize කරගන්න ඕන. ඔයාලට පේනවා දැන් මේ පැත්ත මෙන්න මෙහෙම තියෙන්න ඕන. හරි ඉතින් මෙන්න මේ විදිහට import කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් enter press කරන්න. ඉතින් ඔයාලට පේනවා දැන් මේ character එක මම මේ විදිහට add කරගෙන තියෙනවා. ඒ වගේම දැන් අපිට තියෙන්නේ මේකේ smoke effect එක හදාගන්න. ඉතින් ඊට කලින් ඔයා මේකට layer mask එකක් layer mask නෙමෙයි duplicate layer එකක් ගන්න ඕන. ඒකට මම control J press කරනවා. මේ විදිහට duplicate layer එකක් අරගන්නවා. එතනදී layer panel එකේ duplicate layer 1 copy කියලා ආවා. ඒ කියන්නේ මේක duplicate එකක් දැන් create කරලා තියෙන්නේ. හරි ඊට පස්සේ යන්න ඕන filter වලට. filter tab එකට ගියාට පස්සේ මෙන්න මෙතන liquify කියලා තියෙනවා. මේ liquify මෙන්න මේ හරියට තියෙන්න පුළුවන්. ඉතින් ඔයා ඒක click කරන්න එපා. මෙන්න මෙතන තියෙන ඒ liquify එක click කරන්න. මේක shortcut එක විදිහට shift එක control x press කරාම මේ විදිහට මේ liquify window එක open වෙනවා. දැන් මම මේ liquify එක උඩ එකපාරක් click කරනවා. ඊට පස්සේ මේ වගේ window එක open වෙයි. මෙතන දැන් ඔයාගේ character එක load වෙනවා. හරි ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ character එක දැන් load වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන තියෙන tools ටිකෙන් මේ පළවෙනි tool එක අරගන්න ඕන. කියන්නේ forward wrap tool කියන එක. ඊට පස්සේ මේ brush එකේ size එක අපිට වැඩි කරගන්න පුළුවන් මේ කොටු අරහන් භාවිතා කරලා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙහෙම මේ image එක මේ විදිහට drag කරන්න. ඉතින් මොකක්ද දෙකක් වෙනවා image එකට. ඉතින් මම මේ ටික
ඉක්මනට මේව කරගන්න. ඔයා මේ හැම එකම මේ සයිඩ් එක වැහෙන විදියටම ගන්න ඕන. හරි ඔයාලට වෙනවා දැන් මම මේ විදියට මේක සම්පූර්ණයෙන් මේ විදියට ඩ්‍රැග් කරා මේ දකුණු පැත්ත වැහෙන විදියටම. ඉතින් ඔයාලට තියෙන ඊට පස්සේ මෙන්න මේ යට තියෙන ඕකේ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ටිකක් වෙලා ලෝඩ් වෙලා ඔයාලට ප්‍රිව්‍යු එක බලා ගන්න පුළුවන්. Few moments later. හරි ඉතින් ඔන්න දැන් අපේ දැන් ලික්විෆයර් එක ලෝඩ් වෙලා ආයේ අපේ එඩිටිං ඒරියා එකට මේක දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට දැන් පේන ඇති මේක මේ විදිය ග්‍රැග් වෙලා අමුතු වෙලා තියෙනවා. ඉතින් ඒක හදන්න අපි මේ යට තියෙන ලේ එක කියන්නේ මෙන්න මේ කැරක්ටර් එකේ ලේ එක මේ විදියට උඩට අරන් එනවා. උඩට අරන් ආවට පස්සේ ඔයාලට පේනවා දැන් මේ විදියට. හරි. ඊට පස්සේ ඔයා මේකට ලේයර් මාස්ක් එකක් දාන්න ඕනේ. මෙන්න මෙතන තියෙනවා ලේයර් මාස්ක් අයිකන් එක. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට මේ විදියට white color එකෙන් තමයි ලේයර් මාස්ක් එක ඇඩ් වෙන්නේ. හරි. දැන් ඔයා brush tool එක ගන්න. brush tool එක අරගත්තට පස්සේ මේක option bar එකේ මෙන්න මෙතන back arrow එක ක්ලික් කරලා මේක ඔයාට අවශ්‍ය විදියට හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට තමයි හදාගන්නේ. ඔයාට මෙතනින් smoke brushes ඕන එකක් භාවිත කරන්න පුළුවන්. දැන් ඔයාට පේන්නේ නැති 20ක් තියෙනවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේක කොටු අරන් භාවිත කරලා මේ විදිහට තව පොඩි කරගන්න. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් පොඩි කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ layer mask එක white color එකකින් නිසා ඔයා X අකුර press කරලා black කරගන්න foreground color එක. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙහෙම මේ අයිනේ මේ විදිහට damage කරගන්න. ඒ damage වෙන එක පේන්නේ නැත්නම් ඔයාට පුළුවන් මේ කලින් layer එකේ visibility off කරන්න. ඉතින් දැන් පේනවා ඇති මේක මේ විදියට ඩැමේජ් වෙනවා. ඔයාලට පුළුවන් එක එක බ්‍රෂස් අරගෙන මේ විදියට මේ ඉමේජ් එක ඩැමේජ් කරන්න. ඔකේ කැමති බ්‍රෂ් එකක් අරන් මේ විදියට කොටුව හරන්න. වලින් තමයි මේ සයිස් වෙනස් කරන්න තියෙන්නේ. හරි ඉතින් ඔයාලට පේනවා දැන් මම මේ විදිහට ඉමේජ් එක ඩැමේජ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ කලින් ලේක මේ විදිහට විසිබිලිටි ඔන් කරලා බලන්න පුළුවන් දැන්. ඉතින් ඒක දැන් ඒ විදිහට විසිබිලිටි ඔන් කරලා තියෙද්දි ඔයාලට පුළුවන් alt එකත් එක්ක අනිවාර්යෙන් alt එක ඔයා press එකත් එක්ක මෙන්න මේ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ සම්පූර්ණයෙන් මේකේ background එක අයින් වෙනවා. background එකේ අපි liquify කරගත්තු එක. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන දැන් මේක black එකෙන් ඇවිල්ලා තියෙන නිසා ඔයා white color එක foreground කරගන්න ඕන. හරි මම X අකුර press කළා මේ විදිහට change කරගත්තා. ඊට පස්සේ ඔයා ගන්න brush tool එක. brush tool එක අරගන්න මේ විදිහට brush එකක් තෝරගන්න. තෝරගෙන මේකේ මේ විදිහට මේක angle එක වෙනස් කරන්න පුළුවන්. මම මෙන්න මේ විදිහේ angle එකක් තියාගන්නවා. තියාගෙන මේ විදිහට brush එකේ පොඩ්ඩක් size එක අඩු කරනවා. අපි තව පොඩ්ඩක් angle එක වෙනස් කරගමු. හරි ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මේ විදිහට brush එක ඇවිල්ලා තියෙනවා. මම මේකේ size අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට layer mask එක select කරලා තියෙන්න ඕනේ. ඒ වගේම මෙතන white color එක තියන්න ඕන foreground විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ ආයේ නැති වෙච්ච කොටස ආයේ මතු වෙනවා. ඉතින් මේ විදිහට තමයි smoke කරන්නේ. ඉතින් අපි මේ විදිහට එක එක brush අරගෙන ඒ brush එක හරියන්නේ. මේ විදිහට brush අරගෙන
ඇන්ගල් එක වෙනස් කරලා ලස්සනට මේ විදිහට දාගන්න තියෙනවා. හරිින් ඔන්න විදිහට තමයි මේ ස්මෝක් ඉෆෙක්ට් එක මම හදාගත්තේ. ඔයාගේ මේ විදිහේ බ්‍රෂ් කියන්නේ මේකේ තව බ්‍රෂස් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ පික්සල් බ්‍රෂස්. ඒ කියන්නේ මේ විදිහට කොටු වගේ කැඩිලා යන විදිහේ හදන්න පුළුවන්. ඒත් මේ විදිහමයි. ඉතින් ඒ බ්‍රෂ් එකත් ඒ බ්‍රෂ් ප්‍රීසෙට් එකත් මම ඔයගොල්ලොන්ට ඩවුන්ලෝඩ් කරන්න දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒ වගේ මේ ඉමේජ් එකත් මම දාලා තියන්නම්. හරි ඉතින් මට පේනවා දැන් මේ විදිහට ස්මෝක් ඉෆෙක්ට් එක දැන් අපි හදාගෙන ඉවරයි. වඩ පුළුවන් තව අපි මේ පැත්තටම ගන්න එපා. එතකොට ඒක කැතයි නිකන් ඒක වෙනස් වෙනවා. ඉතින් මට දැන් පේනවා ඉතින් අපි ලස්සන මේ විදිහට ස්මෝක් ඉෆෙක්ට් එක ඉතින් හරියටම නිකන් දියවල යනවා වගේ ගන්නට හදාගෙන තියෙනවා. ඉතින් මේ විදිහෙන් තමයි පික්සල් බ්‍රෂස් ඉෆෙක්ට් එකක් හදාගන්නේ. හරි දැන් අපි බලමු මේක සේව් කරලා. මම මෙතන යනවා ෆයිල් සේව් යනවා. save okay නැත්නම් save යන්න save as. හරි ඉතින් ඔයාලට ඕන ලොකේෂන් එක මේ විදිහට තෝරන්න. මම එතන තෝරන්න. හරි ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති නමක් දෙන්න. හරි මම මේ විදිහට නමක් දුන්නා. ඊට පස්සේ මෙතන Photoshop මෙතන type එක save as type එක PNG JPG ඕන එකක් දෙන්න. හරි ඉතින් ඔයාලට පේනවා දැන් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙතන save දෙන්න. save දුන්නාට පස්සේ මේ විදිහට JPG option කියලා window එක open වෙනවා. මෙතන දැන් මේ file එකේ MB 1.2ක් තියෙනවා. මේක size එක ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් මේ control එකෙන්. දැන් මම මේක උඩරිම තියනවා. මොකද මේක thumbnail එකක් නෙමෙයි. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මෙතන ඕකේ ක්ලික් කරනවා. හරි ඉතින් දැන් මේක සේව් වෙලා තින්නේ අපි යන් සේව් ලොකේෂන් එකට. මම ඔයගොල්ලොන්ට ඒක පෙන්නන්නම්. මෙන්න තියෙනවා අපේ ස්මෝක් ඉෆෙක්ට් එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ස්මෝක් ඉෆෙක්ට් එක හදාගන්නේ. ඉතින් මේ වගේ මේකට අවශ්‍ය ඉමේජ් බ්‍රෂස්. ඉතින් මම බ්‍රෂ් දෙකක් දාලා තිනවා. ඒ කියන්නේ මේ ස්මෝක් බ්‍රෂ් එක සහ පික්සල් බ්‍රෂ් එක. ඒක වෙන වෙනම මම දාලා තියන්න. මොකද ඔයගොල්ලෝ ගාව මේ බ්‍රෂ් එක තියෙන්න පුළුවන්. Photoshop ගන්නකොට නම් ඒක ඩවුන්ලෝඩ් කරනකොට ඒකට එන්නේ නැහැ. අපි ඒක වෙනම ඇඩ් කරන්න ඕන. ඉතින් මේකට ගන්න ඉමේජ් වගේ දේවල් හැම එකම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් දාන්නම් ඩවුන්ලෝඩ් කරගන්න ඔයගොල්ලොන්ට. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න Geeth YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ ගොඩක් යාළුවන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. අනිවාර්යෙන්ම ඒ කට්ටියන්ට share කරන්න. වීඩියෝ හොඳයි නම් අද අනිවාර්යෙන්ම like කරන්න. ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්න. මොකක් හරි ප්‍රශ්න ආව නම් අනිවාර්යෙන් ඒවා පල්ලෙහෙන් comment කරන්න. ඉතින් ඔය විදිහට තමයි හදන්නේ. ඉතින් අපි තවත් අලුත් මේ වගේ ටියුටෝරියල් එකකින් නැවත හමු වෙමු. මම Geeth Dinujaya.